ආයුබෝවන් කියලා ඔයාලා හැමෝම පිළිගන්නවා. ඔන්න ඉතින් බ්‍රෝකර් මහත්තයා අලුත් වීඩියෝ එකකුත් අරගෙන අදත් ඇවිල්ලා ඉන්නවා. අද අපි කතා කරන්න යන්නේ මීරිගම ඉඳිපලපේ ප්‍රදේශයේ විකිණීමට තිබෙන නිවසක් පිළිබඳව. මෙම නිවස නිදන කාමර තුනක්, සාලය, කෑම කාමරය, මුළුතැන් ගෙය සහ එක් නාන කාමරයකින් සමන්විත වෙනවා. නිවසේ පිටුපස ප්‍රදේශයේ වගාවක් කිරීමට තරම් අවශ්‍ය ප්‍රමාණයේ ඉඩ ප්‍රමාණයක් තිබෙනවා. විනාඩි 10ක වැනි කෙටි කාලයකින් ප්‍රධාන අධිවේගී මාර්ගයට පිවිසීමේ හැකියාව පවතිනවා. ඒ වගේම කොළඹ නුවර ප්‍රධාන පාරට කිලෝමීටර් 4ක දුරින් තමයි මෙම ඉඩම සහ නිවස පිහිටලා තියෙන්නේ. රුපියල් ලක්ෂ 88ක් වැනි මුදලකට තමයි මෙම නිවස සහ ඉඩම මොවුන් විකිණීමට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ නිවස පිළිබඳව වැඩිදුර තොරතුරු ඔයාලට දැනගන්න පුළුවන් මේ තිරයේ දිස්වෙන අංකය හරහා මෙම නිවසේ හිමිකරුව සම්බන්ධ කර ගැනීමෙන්. එහෙනම් තවත් අලුත් වටිනා කියන තොරතුරු රැගත් වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු. මතක ඇතුව බ්‍රෝකර් මහත්තයා YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. මේ වීඩියෝ පිළිබඳ ඔයාලගේ අදහස කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. ඔයාලා හැමෝටම සුබ අනාගතයක් වේවා.